යම් කිසි කෙනෙක් උදැල්ලක් සහ පැසක් අරගෙන මම මේ මහ පොළව නොපොළවක් කරනවා කියලා මේ පොළව පෙරලන්නට පටන් ගත්තොත් ඔහු යම් කිසි දවසක මේ පොළව පෙරලා අවසන් කරයි කියනවා. නමුත් යම් කෙනෙක් මම බුද්ධත්වයේ සඳහා පාරමිතා පුරනවා කියලා පෙරම්දම් පුරන්නට පටන් ගත්තොත් ඒක නම් ලේසියෙන් කරන්නට බෑ කියලා. ඉතින් බුද්ධකාරක ධර්ම පුරනවා කියන එක ඒසා අපහසු ඒසා අමාරු දෙයක්. හේතුව පරක්තරක් නොපෙනෙන සසර ගමනක සැරිසරන සත්වයෝ අවිද්‍යාවෙන් වැහිලා භවතණ්හාවෙන් යුක්ත වෙලා යනකොට ඔවුන්ට ඔවුන්ගේ ජීවිතය තුළ ඕනෑතරම් කෙලෙස් ධර්මයන්ට හසු වෙලා විනාශ කරගන්නට අවකාශයන් සැලසෙනවා. ඉතින් ඒ සෑම අවස්ථාවකදීම මිනිස්සු තමන්ගේ ජීවිතය අකුසලයට හෙලා ගන්නකොට බෝධිසත්වයන් වහන්සේලා තමාගේ සීමාව තේරුම් අරගෙන එකම ප්‍රාර්ථනාවක් එකම අදිෂ්ඨානයක් ඇතිව ඒ අනන්ත සසරක පෙරම්දම් පුරනවා. ඉතින් ඒක ලේසියෙන් කෙනෙකුට කරන්නට පුළුවන් කමක් තියෙන දෙයක් නෙවෙයිනේ. දැන් හිතන්නකෝ සමහර වෙලාවට ඊයේ සිදු වුණ දේවල් අද වෙනකොට අමතක වෙන අපට ගණනය කළ නොහැකි ආත්ම භාවයන් ප්‍රමාණයක් පෙරම්දම් පුරනවා කියන එක අපිට හිතා ගන්නටවත් බැරි තරම්. ඒ නිසා එක ජීවිතයක එක අදිෂ්ඨානයක් තියාගෙන ඊළඟ ජීවිතයේදීත් ඒ බඳු වූ අදිෂ්ඨානයකින්ම ක්‍රියාත්මක වෙනවා කියන එක ලේසියෙන් කරන්නට පුළුවන් කමක් තියෙන දෙයක් නෙමෙයි. නමුත් බෝධිසත්වයන් වහන්සේ නමක් එපමණ අපහසු වූ දේත් නිකම්ම සිද්ධ කරනවා. නිකම්ම සිද්ධ කරනවා කියන මහා අදිෂ්ඨානයකින් යුක්තව සිද්ධ කරනවා. ඉතින් ඒ බුද්ධෝත්පාද කාලයක් ලෝකෙ දුර්ලභ වෙන්නේ සාමාන්‍ය අයට එබඳු දේවල් කරන්නට පුළුවන් කමක් නැති නිසා. ඒ නිසා බෝධිසත්වයන් වහන්සේලාව හඳුන්වනවා මහා සත්ව, එහෙමත් නැතිනම් මහා බෝධිසත්වාදී නම් වලින් බෝධිසත්වයන් වහන්සේලාව හඳුන්වනවා. ඒකට හේතුව තමයි එතරම්ම මේ අනන්ත අප්‍රමාණ කාලයක් මේ එකම ඉලක්කයක් යටතේ එකම අදිෂ්ඨානයකින් යුක්තව මේ පාරමිතා ධර්මයන් පූර්ණේ කිරීම කියන දේ. පින්නතුනි, අපට විශේෂයෙන්ම ධර්මයේ පිළිබඳව අපි අධ්‍යයනය කරනකොට අපිට පේනවා අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ධර්ම අවබෝධය සිද්ධ කිරීම සඳහා බෝධිසත්ව කාලයේදී මොනතරම් දුකක් වෙහෙසක් ගත්තද කියන දේ. ඒ කියන්නේ අපිට සාරාංශක කල්ප ලක්ෂයක් මුළුල්ලෙහි පුරපු පාරමිතා ධර්මයන් ටික පිළිබඳව අපි කල්පනා කළොත් අපිට ඒකත් හිතන්නට බැරි තරම්. නමුත් අපි මේ ජීවිතයේ දිහා අපි කල්පනා කළොත් අපිට දකින්නට පුළුවන්කම තියෙනවා මහා සීහනාදාදී සූත්‍ර දේශනාවන්ගෙදී මොනතරම් වෙහෙසක් ගත්තද සම්මා සම්බුද්ධත්වයේ සඳහා කියලා. ඒ කියන්නේ බෝධිසත්වයන් වහන්සේ බෝධිසම්භාරයන් පුරලා මේ ජීවිතයේදී රජ කුලයක ඉපදිලත් ඒ සියලුම දේවල් අතහැරලා දාලා විමුක්තිය සඳහා ගත්ත වෙහෙස මොනතරම්ද කියලා හිතාගන්නට බෑ. ඒ කියන්නේ විමුක්තිය කියන දේ පිළිබඳව උන්වහන්සේගේ තිබුණු දැක්ම, උන්වහන්සේ ඒක හොයාගෙන ගවේෂණය කරමින් විවිධ ක්‍රමෝපායන් අනුගමනය කළ ආකාරය පිළිබඳව විමසා බලනකොට ඒ ක්‍රමෝපායන් සියල්ලක්ම පාහේ අනුගමනය කළ ආකාරය අපිට දකින්න පුළුවන්කම තියෙනවා. මහා සීහනාද සූත්‍රයේ විමසා බලනකොට මහා සීහනාද සූත්‍රයේදී පැහැදිලි කර දක්වනවා ඒ විඳපු දුක් ගැහැට පිළිබඳව. මහා වනාන්තරවල වාසය කරපු ආකාරය, ඇතැම් වෙලාවකට කැලෑවලට ගොපල්ලන් හරක් අරගෙන යනකොට ඔවුන්ට නොපෙනෙන විදිහට ඔවුන්ටවත් ඔවුන්ගේ ඇස් ගැටීමක්වත් නොවේවා කියලා වනේ ඈතට ගියපු හැටි. ඒ වගේම කෑම බීම වෙනුවට සමහර අවස්ථාවල ගොම අනුභව කරපු හැටි. ඒ වගේම මහා සීතලේ කිසිම වස්ත්‍රයක් නැතිව හිම වැටෙන තරම් ඒ මහා සීතලක, ඝන සීතලක ඒ ගංගා වලට බැහැලා ඒ ශරීරයට දුක් දීපු ආකාරය, ඇතැම් වෙලාවට මලපහ අනුභව කරමින් හිටපු ආකාරය, මේ සියල්ලක්ම අපිට අද වචන බවට පත් වුණාට මේ යම් සත්‍ය සොයාගෙන ගිහිල්ලා සත්‍ය මොකද්ද කියලා හොයාගෙන යනකොට එදා සමාජය තුළ තිබුණු මතිමතාන්තර අනුව මෙබඳු පැවැත්මක් ජීවත් වුණොත් මෙබඳු දෙයක් කළොත් එහෙමනම් සත්‍ය ලැබෙයි කියලා කියපු නිසා
එබඳු දේවල් අනුගමනය කරලා සත්‍ය ලැබෙයිද කියලා හොයාගෙන ගියපු ආකාරය. ඉතින් ඒ නිසා තපස කියලා යමක් තිබුණා නම් එදා බෝසතාණන් වහන්සේ පරම තපස්සී වුණා. ඒ කියන්නේ එය කිරීමේ උපරිම සීමාවට ගිහිල්ලා සිද්ධ කළා. ශරීරයට දුක් දීම කියන එක ඒ දුක් දීම තුළ නිර්වාණය අවබෝධ කළ හැකි කියලා මතයක් තිබුණා නම් ඒ ශරීරයට දුක් දීම කියන කාරණාව තුළ උපරිම සීමාවට ගියා. ඒකේ උපරිම කෙළවරට ගියා. උපරිම අවසානයට ගියා. අවසානයට ගිහිල්ලා කල්පනා කරලා බැලුවා මේකෙන් ලැබෙන විමුක්තියක් නැහැ කියලා. අන්න ඒ විදිහට තමයි බෝධිසත්වයන් වහන්සේ මේ සත්‍ය හොයාගෙන ගියේ. ඉතින් අර මහා සම්පත්තියක් අතහැරලා සත්‍ය හොයාගෙන ආපු බෝධිසත්වයන් වහන්සේ කිසිම අවස්ථාවක පසුබට උනේ නැහැ කිසිම දෙයකින්. මොකද ඒ ක්‍රමය තුළ සත්‍ය නොලැබේ නම් ඒ ක්‍රමය අතහැර දමලා තවත් ක්‍රමයක් අනුගමනය කළා. ඒක උපරිම තලයට කරලා ඒ තුළින් සත්‍ය නොලැබේ නම් තවත් ක්‍රමයක් අනුගමනය කළා. මේ ආකාරයෙන් සත්‍ය සොයාගෙන බෝසතාණන් වහන්සේ ගියේ. ඉතින් ඒ ගමන් මඟ තුළ අපිට දකින්නට පුළුවන්කම තියනවා ඒ මහා සයවුරුද්දක් මුළුල්ලෙහි ගත කළ ඒ දුෂ්කර ජීවිත පැවැත්ම පිළිබඳව. ඉතින් පින්නතුනි ඒ සියල්ලක්ම නිකම්ම කරපු දේවල් නෙමෙයිනේ. එදා සුමේද බෝධිසත්වයන් වහන්සේගේ බෝධිසත්වයන් වහන්සේව උපන් කාලෙදී දීපංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පාදමූලයේහි නිවන් දකින්නට තිබුණු අවස්ථාව අතටපත් නිවන තමයි අතහැරලා දැම්මේ. ඒ අතටපත් නිවන අතහැරලා දැම්මේ අප සියලු දෙනා කෙරෙහිම තිබුණ මහා කරුණාවයි. අපව මේ සංසාරයෙන් මිදවීම සඳහා අපව සංසාර අපට සංසාර විමුක්තියක් සලසා දීම සඳහා ගත්ත උත්සාහයක් සහ වෙහසක්. පිනතුනේ ඒ සහ වෙහසක් බෝධිසත්වයන් වහන්සේ ඔබ අප සියලු දෙනා වෙනුවෙන් අරගෙන තියෙනවා. ඒ අප කෙරෙහි තිබුණු මහා කරුණාවෙන් එක මොහොතක් නමුත් අපට අපි ගැන කරුණාවක් තිබුණා නම් අපි මේ වෙනකොටත් අප්‍රමාදීව කටයුතු කරලා අපේ ජීවිතේ නිර්වාණය කරා මෙහෙවන ඇත්ත බවට පත් වෙලා අපට අපි ගැන කරුණාවක් තිබුණා. ඒ නිසා මේ උතුම් ධර්මය බුදුරජාණන් වහන්සේ බඳු වූ දුෂ්කර පැවැත්මවල තුල පැවතිලා ඒ දේවල් අතහැරලා දාලා ඒ අන්ත සියල්ලක්ම ප්‍රතික්ෂේප කරලා ඊට පස්සේ මධ්‍යම ප්‍රතිපදාව තුල අනුගමනය කරගත්ත ධමයක්. සයම්බුහු ඥාණයෙන් සම්මා සම්බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්ත ධමයක්. අද අපිට තියෙන්නේ ධර්මයේ පිළිබඳව අවබෝධ කරගන්නට විතරයි. ධර්මයේ පෙන්වා දීලා තියෙනවා වචන විදිහට, පද විදිහට, ව්‍යංජන විදිහට අපිට පෙන්වා දීලා තියෙනවා. ඒ වචන විදිහට අපිට පෙන්වලා දුන්න නැතිනම් පද ව්‍යංජන වශයෙන් අපිට පෙන්වලා දීලා තියෙන මේ ධර්මය හරියට කුසගින්නෙන් ඉන්න කෙනෙකුට මේ බත් පිඟානක් බෙදලා අතට දුන්නා වගේ අපිට තියෙන්නේ අරගෙන කන එක කරන්න විතරයි. ඒ වගේ මේ ධර්මය මේකයි නිවන් ප්‍රතිපදාව කියලා අපිට පෙන්වලා දීලා තියෙනකොට අද දවසේදී අපිට තියෙන්නේ අනුගමනය කරන්නට විතරයි. ඒ නිසා අපි අද මොනතරම් අප්‍රමාදී වන්නට ඕනේද අපේ මේ ලබාගත් ජීවිතය තුළ. මොකද මේ අවස්ථාව මගහැරුණොත් පින්තුනේ අපිට නැවත කවදානම් ආයේ මෙබඳු අවස්ථාවක් සැලසෙවිද කියන එක කියන්නට පුළුවන් කමක් නැත්තේ. ඒ නිසා අපි අප්‍රමාදී වන්නට ඕනේ මේ ලබාගත් අවස්ථාව තුළ. නැතිනම් අපිට මේ අවස්ථාව මගහැර ගැනීමම අපි සිදු කරන මහම විනාශයේ බවට පත් වෙනවා. බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙන්නෙම අපිට දුකෙන් මිදෙන මාර්ගයක්, දුකෙන් මිදෙන ප්‍රතිපදාවක් පිළිබඳව දේශනා කරන්නට. ඒ දුකෙන් මිදෙන මාර්ගයක්, දුකෙන් මිදෙන ප්‍රතිපදාවක් දේශනා කරන භාග්‍යතුන් වහන්සේ අපිට මේ ධර්මය, මේ දර්ශනය මැනවින්ම දේශනා කළා. ඒ දර්ශනය විවිධ පරයායන් ඔස්සේ, විවිධ මාතෘකාවන් ඔස්සේ භාග්‍යතුන් වහන්සේ අපට පැහැදිලි කළා. කෙනකෙනාගේ ඉන්ද්‍රිය වේමත්තතාවයේ අනුව, ඉන්ද්‍රිය වෙනස් ගියපු වැඩුණු ආකාරයන් අනුව තේරුම් ගන්නට අවශ්‍ය පරිදි. ඉතින් අපිට දකින්නට පුළුවන්කම තියෙනවා ඉතාමත් වටිනා සූත්‍ර දේශනාවක් භාග්‍යතුන් වහන්සේ දේශනා කළ සංයුත්ත නිකායේ සලායතන වග්ගයේ දකින්නට ලැබෙන යවකලාපී සූත්‍රය. බොහෝ කොට මේ පිනතුන් අහන්නට ලැබෙන සූත්‍රයක් යවකලාපී සූත්‍රය. යවකලාපී කියලා කියන්නේ යම් යවමිටියක් කියන එක. එතකොට මේ යවමිටියක් උපමා කරගෙන දේශනා කරපු සූත්‍රය තමයි යවකලාපී සූත්‍රය කියලා කියන්නේ.
බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සේයතාපි භික්ඛවේ යවකලාපි චාතුම් මහාපතේ නික්ඛිතා අස්ස. මහන්නේ යම් කිසි විදිහකින් යව මිටියක් අරගෙන ගිහිල්ලා සතරමං හන්දියක තියලා තියෙනවා. අතච පුරිසා ආගච්ඡයියුම් ව්‍යාභංගි හත්තහ. එතකොට මිනිස්සු හතර දෙනෙක් හය දෙනෙක් පැමිණෙනවා. ව්‍යාභංගි හත්ත කියලා කියනවා මේ කත්ලි අරගත්ත අත් ඇති මිනිස්සු 6 දෙනෙක් එනවා. ඒ කියන්නේ දඬු අරගත්ත අර තලන ලී අරගත්ත 7 දෙනෙක් එතනට 6 දෙනෙක් පැමිණෙනවා. පැමිණිලා ඒ යව කලාපේ නැතිනම් යව මිටිය හොඳට තලනවා. අර සිව්මන්සලේ තබපු යව මිටිය අතේ තිබුණ කත්ලි වලින් ගසමින් අර යව මිටිය හොඳට තලා දමනවා. එතකොට ඒ යව මිටිය ඉතාමත් හොඳින් 6 දිනක විසින් තලනු ලබන කලෙහි යව මිටිය ඉතාම හොඳින් තැලෙනවා. 6 දිනක් හොඳට මෝල් ගස් 6කින් වගේ හොඳට මේ මිටිය තලනකොට මෙයා යව මිටිය අය කිසිම දෙයක් නැතිව නැතිනම් ආපහු ඇට විදිහට හිටින් නැතුව මේක හොඳටම තැලිලා යනවා. සුහතා අස්ස කියලා කියනවා. එතකොට ඒ විදිහට හොඳටම තැලුනට පස්සේ අත සත්තමෝ පුරිසෝ ආගච්ඡෙය්‍ය ව්‍යාභංගි හත්තෝ. තවත් 7 වෙනි පුරුෂයෙකුත් එනවා. අර කත්ලීයක් අතට අරගෙන 7 වෙනි පුරුෂයෙකුත් එනවා. සෝ තං යව කලාපින් සත්තමාය ව්‍යාභංග්‍යා හනෙය්‍ය. ඒ පුද්ගලයා මොකද කරන්නේ? අර 7 වෙනි කත්ලී අරගෙන ඒකෙන් අර යව මිටිය තව දුරටත් තලනවා. එතකොට එවං හි සා භික්කවේ යව කලාපේ සුහතතරා අස්ස සත්තමාය ව්‍යාභංග්‍යා හඤ්ඤමාන. එතකොට අර 7 වෙනි කත්ලියෙන් තලනු ලබන කල්හි මොකද වෙන්නේ? අර කත්ලි 6කින් නිකන් හිතන්නකෝ මෝල් ගස් වගේ කියලා. එතකොට ඒ තලන්න පාවිච්චි කරන ලියක්නේ. එතකොට ඒ වගේ 6කින් හොඳටම තලලා හොඳටම පිටි වෙලා තියෙන එකට තව 7 වෙනෙක් කැවිලා ආපහු තවත් තලනවා. එතකොට මොකද වෙන්නේ? තව දුරටත් තැලුවා වෙනවා. අර හොඳට තලපු එක තව දුරටත් මනාකොටම තැලුවා බවට පත් වෙනවා. එව මේවකෝ භික්කවේ අසුතවා පුතුජ්ජනෝ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි මේ විදිහටම අසෘතවත් ප්‍රතජ්ජනයා මේ ලෝකේ චක්කුස්මින් හඤ්ඤති ඇසෙන් තලනු ලබනවා. ඒ කියන්නේ මේ ඇසෙන් පෙලීමකටපත් වෙනවා. මනා මොනවද ඇසෙන් පෙලීමකටපත් වෙන්නේ? මනාපමනාපේහි රූපේහි. මනාප අමනාප රූප විසින් ඇසෙන් පෙළනු ලබනවා. කවුද? අසෘතවත් පුතඥයා. එතකොට සෝතස්මින් හඤ්ඤති මනාපමනාප සද්දේහි. මනාප අමනාප ශබ්දයන් විසින් කනෙහි පෙළනු ලබනවා. ඊට පස්සේ ගහනස්මින් හඤ්ඤති මනාපමනාපේහි ගන්ධේහි. ඒ වගේම මනාප අමනාප ගන්ධයන් විසින් ගහනේහි ඒකෙනාව පෙළීමකට ලක් කරනවා. මනාපමනාප රසයන් විසින් දිවෙහි පෙලීමකට ලක් කරනවා. මනාපමනාප ස්පර්ශයන් විසින් කයෙහි පෙලීමකට ලක් කරනවා. ඒ වගේම මනාපමනාප ධර්මයන් විසින් ඒ ධර්මයේහි නැතිනම් මනසෙහි පෙලීමකට ලක් කරනවා. මෙන්න මේ විදිහට මේ තැන් 6කින් මේ පුද්ගලයාව පෙලීමකට ලක් කරනවා. හරියට අර යව මිටිය පුද්ගලයෝ 6 දෙනෙක් ඇවිල්ලා තලන්නට පටන් ගත්තා වගේ මේ මිටි 6ක් නැතිනම් මේ තියෙන මෝල් ගස් 6කින් වේභංගි 6කින් මේ මිනිස්සයා තැලීමකටපත් වෙනවා. මොනවද මේ තැලීමකටපත් වෙන තැන් 6? ඇස කන නාසය දිව ශරීරය මනස කියන මේ ආයතනයන් හරහා. එතකොට දැන් මෙතනදී හොඳට දකින්න එව මේවකෝ භික්කවේ අසෘතවා පුතුජ්ජනෝ. මේ ලෝකේ අසෘතවත් පුතුජ්ජනය. එතකොට අසෘතවත් කියලා කියන්නේ ධර්මය අහලා නැති, ධර්මයේ පිළිබඳව අවබෝධයක් නැති පුද්ගලයෙක් තමයි අසෘතවත් පුතුජ්ජනේ කියලා කියන්නේ. එතකොට මේ අසෘතවත් ධර්මයේ පිළිබඳව ඇසීමක් හෝ අවබෝධයක් නැති පුතු කිලේසේ ජනන්තිති පුතුජ්ජනෝ කියන බොහෝ කෙලෙසුන් ජනනය කරන පුතුජ්ජනෙක් මනාප අමනාප වූ රූපයන් පිළිබඳව ඇසෙහි පෙලීමකට ලක් වෙනවා. ඒ කියන්නේ දැන් මේ කියන්නේ වෙන මොකක්වත් නෙමෙයි, මේ අපේ පවත්නා මනෝභාවයේ පිළිබඳවයි මේ පැහැදිලි කරන්නේ. අපිට ඇහෙන් දකින රූප මනාප අමනාප ඌ දේවල් විදිහට තමයි දකින්නට පුළුවන්කම ලැබෙන්නේ. ඒකයි මනාපමනාපේහි රූපේහි කියලා කිව්වේ.
දැන් ඇත්තෙම රූපයන් පිළිබඳව කවදාවත් මනාපමනාප බවක් ඇත්තේ නැහැ. නමුත් මෙතනදී කියනවා මනාපමනාපේහි රූපේහි කියලා. මනාපමනාප රූපේහි කියලා. දැන් රූපයට අයිති නැහැ කවදාවත් මනාපමනාප ගෙනෙන බවක්. රූපයට අයිති නම් මනාපමනාප ගෙනෙන බවක් ලෝකේ හැමදාම ඒ මනාපමනාප තියෙන එක කාටත් එක හා සමානව මනාපමනාප රූපයක් බවට පත්වන්නට ඕනේ. නමුත් මෙතනදි කියන්නේ මනාපමනාපේහි රූපේහි චක්කුස්මින් හඤ්ඤති මනාපමනාප රූපයන්ගෙන් ඇසෙහි පීඩාවට පත් වෙනවා. එතකොට කවුද මේ අසෘතවත් ප්‍රතඥයා? එහෙනම් අසෘතවත් ප්‍රතඥයෙකුගේ තියෙන මානසික ලක්ෂණයක් තමයි මනාප අමනාප රූපයන් පිළිබඳව ඇසෙහි ඇති කරගනු ලබන පිළීම. ඒ කියන්නේ ඇසට යම් රූපයක් පෙනෙනකොට ඇසට පෙනෙන රූපය ආරම්භය මනාප අමනාප නිස්සෘත සිතුවිලි ඔහු ඇති කරගන්නවා. එතකොට මනාපමනාප සිතුවිලි ඔහු දකින්නේ කොහේ තියෙන දේවල් හැටියටද? බාහිර රූපය මත රූපය තුළ තියෙන දේවල් හැටියට තමයි කල්පනා කරන්නේ. එතකොට මේ මනාපමනාප සංකල්පයත් රූපයත් දෙකම එකක් කරගත්ත පුද්ගලයෙකුට එයාට ඇස පැත්තේ එයාට පීඩාව තියෙනවා. මොකටද? ලෝකේ දකින්න පුළුවන්කම තියෙනවා මනාප අමනාප විදිහට. එතකොට එයාට ඇස පැත්තෙන් එන පෙලීම තියෙන කෙනෙක් කියලා කියනවා. ඒ වගේම කන පැත්තෙන් එන පෙලීම තියෙන කෙනෙක් කියලා කියන දැන් ශබ්දය තුළ කවදාවත් මනාප අමනාප ස්වභාවයක් ඇත්තේ නැහැ. ශබ්දයේ ශබ්ද මාත්‍රයක් විදිහට ඉදිරිපත් වෙනවා විතරයි. එතකොට ශබ්දයේ ශබ්ද මාත්‍රයක් විදිහට ඉදිරිපත් වෙනකොට ශබ්දය අරඹය අපි මනාප බව සහ අමනාප බවවල් අපි ඇති කරගන්නවා. හැබැයි මනාප අමනාප බව කිසිම කලෙක ශබ්දයට අයිති දෙයක් බවට පත්ුනේ නැහැ. ඒක ශබ්දයේ ඇතුලේ තිබිලා දෙන එන දෙයක් නෙමෙයි. හැබැයි මෙතන අසෘතවත් පෘතජ්ජනයාගේ ස්වභාවය මොකද්ද? එයා මනාප අමනාප ශබ්දයේ පිළිබඳව කනෙහි පෙළීමට ලක් වෙනවා. ඒ තමයි එයාට කනෙන් එයාගේ කනෙන් අහන්න පුළුවන්කම තියෙනවා මනාප අමනාප ශබ්ද. අද දැන් අපිට පුළුවන්කම තියෙනවානේ කැමති දේවලුත් අහන්න, අකමැති දේවලුත් ලෝකෙ තුල අහන්න පුළුවන්කම තියෙනවා. කන පරිහරණය කරන අපිට කැමති දේවල් සහ අකමැති දේවල් අහන්නට පුළුවන්කම තියෙනවා. එතකොට මෙන්න මේ කැමති දේවල් අකමැති දේවල් අහන්නට පුළුවන්කම තියෙන අපි කනේ පෙලීමකට ලක් වෙනවා. කැමති දේවල් අහන්නට නොලැබීමේ දුකත්, අකමැති දේවල් අහන්නට වීමේ දුකත්, බැනුම් ඇහිීම ආදී දේවල් වල දුක් අපිට ඕනෑ තරම් අහන්නට ලැබෙනවා. එතකොට ඒ අහන්නට ලැබෙන්නේ පින්නතුනේ මේ මනාප අමනාප නිස්සෘත සංකල්ප අපි අර සද්දයත් එක්ක එකතු කරගැනීමේ විපාකයක් හැටියට. නැතිනම් මනාප අමනාප කියලා අපි සිතෙන් ඇති කරගනු ලබන සංකල්ප අපි දකින්නේ ශබ්දයට අයිති ශබ්දය ඇතුලේ තියෙන දෙයක් හැටියට. ඒ විදිහට කල්පනා කරන නිසා අපි ඒක ඇතුලේ තියෙන දේවල් විදිහට තමයි ඒ ශබ්දය විඳින්නට පුරුදු වෙලා තියෙන්නේ. ඒක තමයි අසෘතවත් ප්‍රතඥයෙකුගේ තියෙන මනෝභාවයේ තියෙන ලක්ෂණය. එතකොට ඔහු කනෙහි ඒ නිසා පීඩාවටපත් වෙනවා. මේ විදිහටම තමයි ගන්ධය පිළිබඳව අරගෙන බැලුවත් ගන්ධය ඇතුලේ ඇත්තේ නැහැ මනාප අමනාප කියන ලක්ෂණයන්. එතකොට ගන්ධය ඇති වෙන්නේ ගන්ධ සංඥාවක් විදිහට ඇති වෙනවා ගන්ධය කියන දේ. එතකොට ඒ ගන්ධය කෙනකෙනාගේ සංකල්පයත් එක්ක ඒ පිළිබඳව පවත්වන මනාප අමනාප විදිහට කෙනකෙනාට හම්බෙන්නට පුළුවන්කම තියෙනවා. දැන් අපි ධූරයන් වගේ දෙයක් ගත්තාම ධූරයන් නිසා ලැබෙන ගන්ධය ඒක කෙනෙකුට මනාපත් තව කෙනෙකුට අමනාපත් වෙනවා. එතකොට ඒක ගන්ධයේ තිබිලා එන දෙයක් හැටියට නෙමෙයි ඒ පිළිබඳව පවත්වන සංකල්පනාවක් හැටියට. එතකොට අර සෑම දෙකම එබඳු වූ ලක්ෂණයන් අපිට දකින්නට පුළුවන්කම තියෙනවා. එතකොට ඒක තමයි ගන්ධයේහි ස්වභාවය. මේක කැමැත්ත ගෙනාවෙත් නැහැ, අකමැත්ත ගෙනාවෙත් නැහැ. නමුත් අපි අසෘතවත් ප්‍රතඥයෙකුගේ තියෙන ලක්ෂණය තමයි මේ තියෙන සංකල්පනාව අර තියෙන ගන්ධයත් එක්ක එකට එකතු කළාට පස්සේ ඔහුට පේනවා ගන්ධය හොඳ, ගන්ධයේ නරක දේවල් හැටියට විඳින්න පුළුවන්කම තියෙනවා. එතකොට ඔහුට තියෙන නහයට හොඳ හෝ නරක ගඳ සුවඳ විඳින්න පුළුවන්කම ඔහු නිර්මාණය කරගෙන තියෙනවා. ඒ විදිහටම දිවට රස, හොඳ හෝ නරක දේවල් විඳින්නට පුළුවන්කම ඔහුට ලැබිලා තියෙනවා. කයට ස්පර්ශ හොඳ හෝ නරක විදිහට ඔහුට විඳින්නට පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම මනසට අරමුණු විදිහට හොඳ හෝ නරක දේවල් ඇසුරු කරන්නට පුළුවන්කම ලැබිලා තියෙනවා. මේ විදිහට
ඔහු මේ ස්පර්ශ ආයතන හයෙන්ම පීඩාවට පත් වෙනවා. පීඩාවට පත් වෙනවා කියලා කියන්නේ දැන් ඔබට ඔබේ ජීවිතය තුළ ඔය තියෙන මනෝභාවය පිළිබඳව තමයි මේ කියන්නේ. ලෝකේ කැමති දේවල් හම්බෙනවා, අකමැති දේවල් හම්බෙනවා. විඳින්න පුළුවන්, ඇහෙන් දකින්න පුළුවන්, කනෙන් අහන්න පුළුවන්, නාසයෙන්, දිවෙන්, කයෙන්, මනසින් විඳින්නට දැනගන්නට පුළුවන් දේවල් ගැන ඔබට කැමැත්ත අකමැත්ත තියෙනවා. ඒ කැමැති අකමැති දේවල් විඳින්න පුළුවන්කම තියෙන ඔබට යම් මොහොතක කැමැති දේවල් විපරිණාමයට පත් වෙනකොට, වෙනස් වෙනකොට ජීවිතේට දුක ගලාගෙන එනවා. අකමැති දේවල් ප්‍රතිලාභය වෙනකොට, ප්‍රතිලාභයේදී ඔබට දුක ගලාගෙන එනවා. ඔබට ජීවිතේ දුකෙන් ගැලවෙන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ මේ විදිහේ මනෝභාවයකින්. ඒ නිසයි එතන පෙලීම් සහගත ස්වභාවයක් ගැන කතා කරන්නේ. ස්පර්ශ ආයතන ටික ඇසුරු කරනවා කියලා කියන්නේ ස්පර්ශ ආයතන ටික ඇසුරු කරන ඔබට ඒ සෑම තැනකම පෙලීම කියන දේ පවතිනවා. එතකොට මෙන්න මේ විදිහට ස්පර්ශ ආයතන හයකින් පෙළෙනු ලබන කල්හි ඔබට සචේසෝ භික්ඛවේ අසුතවා පුතුජ්ජනෝ ආයතින් පුනබ්භවා පුනබ්භවාය චේතේති. මේ විදිහට ස්පර්ශ ආයතන ටිකෙන්ම පෙළෙනු ලබනෝ. එච්චර පෙළෙනු ලබන කල්හිත් අසෘතවත් පෘතජ්ජනයාගේ ස්වභාවය මොකද්ද? පුනබ්භවාය චේතේති. පුනර්භවයේ පිණිස ඔහු කල්පනා කරනවා. එච්චර පෙළෙනු ලබන කල්හි අසෘතවත් පෘතජ්ජනයාගේ ස්වභාවය තමයි පුනබ්භවාය චේතේති. පුනර්භවයේ පිණිස කල්පනා කරනවා. එවං හිසෝ භික්ඛවේ මොග්ගපුරිසෝ සුහතතරෝ හෝති. අන්නේ ඒ විදිහට මේ හිස් පුරුෂයෝ නැතිනම් ඒ විදිහට ඒ අඥාන තැනැත්තෝ අර මනවින් තරණ ලද්දෝ බවට පත් වෙනවා. ස්පර්ශ ආයතන හයෙන්ම දැන් පෙළෙනු ලබන පුද්ගලයෝ බවට පත් වෙලා පෙළෙනු ලබනවා. එතකොට තවදුරටත් හිතනවා මම මෙහෙම තැනකට යන්න තියනවා නම් හොඳයි, උපදින්න තියනවා නම් හොඳයි කියලා තවදුරටත් ඉපදීම පිණිසත් කල්පනා කරනවා කියනවා. ඒ විදිහට කල්පනා කරන ඔවුන්ට අර හත්වෙනි කත්ලියක් ගෙනල්ලේ අර යව කලාපයේ තලනවා වගේ හත්වෙනි තලන ලීයක් දණ්ඩක් ගෙනල්ලා තලන අර මේ යව මිටියේ තලන තලන තැලීමකට ලක් කරනවා වගේම මෙන්න මේ පුනර්භවයේ පිණිස කල්පනා කරන පුනර්භවයේ පිණිස සිතුවිලි ඇති කරගන්න අසෘතවත් පෘතජ්ජනයා මනවින් තැලීමකට ලක් වුණා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දේශනා කරලා පැහැදිලි කරනවා භූත බුබ්බම් භික්කවේ දේවාසුර සංගාමෝ සමූපබ්බුල් හෝ අහෝසි. මහන්නේ පෙර ඌ දෙයක් කියන්නම්, මේ අතීතේ සිදු වුණ දෙයක්. අතීතේ දෙවියන් සහ අසුරයන් අතර එක යුද්ධයක් ඇති වුණා. දෙවියන් සහ අසුරයන් අතර යුද්ධයක් ඇති වුණාම අතගෝ භික්කවේ වේපචිත්ති අසුරින්දෝ අසුරේ ආමන්තේසි. වේපචිත්ති කියන අසුරේන්ද්‍රයා අසුරයන් ඇමතුවා. අසුරයන් අමතලා සචේ මාරිසා මේ දේවාසුර සංගාමයේ සමුපබ්බුල්ලෝ අසුරා ජිනෙයියුම් දේවා පරාජිනෙයියුම්. ඇවැත්නි ඉතින් මේ අසුරේනි යම් කිසි විදිහකින් දෙවියෝ මේකෙන් මේ පරදිනවා නම්, අසුරයෝ මේ යුද්ධෙන් දිනනවා නම්, යේන නම් සක්කා දේවා නමිද්දං කණ්ඨක පංචමේහි බන්ධනේහි බන්දිත්වා මම සන්තිකේ ආනීයාත. දෙවියන්ගේ අධිපති බවට පත්වෙන දෙදෙව්ලොවට අධිපති වූ ශක්‍රයව ගෙල පස්සන කොට ඇති බැඳුවෙන් බැඳලා මගේ ළඟට අරගෙන එන්නට කියලා, අසුරපුරයට ගෙනෙන්නට කියලා මේ වේපචිත්ති අසුරයා කිව්වා. සක්‍රයත් කියනවා සක්කෝපිකෝ වික්කවේ දේවා නමින්දෝ දේවේ තාවතින් සයාමන්තේසි. තවතිසාවැසි දෙවියන්ට කියනවා සචේ මාරිසා දේවාසුර සංගාමෝ. දැන් මේ දේවාසුර සංගාමය ඇවිල්ලා තියෙනවා, යුද්ධයක් ඇවිල්ලා තියෙනවා. යම් කිසි විදිහකින් දේවා ජිනෙයියුන් දෙවියෝ දිනනවා නම්, අසුරා පරාජිනෙයියුන් අසුරයෝ පරාජයට පත් වෙනවා නම්, ඒ වේපචිත්ති අසුරින් අසුරයව ගෙල පස්සන කොට ඇති බැඳුමින් බැඳලා මේ සුධර්මහ දේව සභාවට අරගෙන එන්නට කියලා ඒ සක්‍ර දෙවියා දෙවියන්ට කියනවා. එතකොට මෙන්න මේ සංග්‍රාමයේදී මේ යුද්ධෙදී දෙවියෝ දිනුවා. දෙවියෝ දිනීමකට ලක් වුණා. එතකොට අසුරා පරාජිනින්සු අසුරයෝ පෙරදුනා. අතකෝ භික්ඛවේ දේවා තාවතින් සා ඒ තවතිසාවැසි දෙවියෝ වේපචිත්ති අසුරයව කණ්ඨ පංචමේහි බන්ධනේහි බන්දිත්වා ගෙල පස්සන කොට ඇති බැඳුමෙන් බැඳලා තාවතිස් මේ තවතිසා දිවලෝකෙට අරගෙන ආවා. එතකොට මේ සුධර්මා දිව්‍ය සභාවට අරගෙන ගියා. එතකොට මේ
වේපචිත්ති අසුරේන්ද්‍රයාව කණ්ඨ පංචක බන්ධණයෙන් බැඳලා තියෙන. කණ්ඨ පංචක බන්ධන කියලා කියන්නේ ගෙල පස්සන කොට ඇති බැඳුමක්. එතකොට මේ කණ්ඨ පංචක බන්ධණය ඊටාම සියුම් බන්ධනයක්. කොහොමද මේ බන්ධනයේ ස්වභාවය? යම්කිසි වෙලාවක මේ වේපචිත්ති අසුරයාට හිතෙනවා නම් ධම්මිකාකෝ දේවා ධම්මිකා අසුරා, මේ දෙවියෝ ධාර්මිකයි, අධම්මිකා අසුරා අසුරයෝ කියන පිරිස අධාර්මිකයි කියලා හිතෙනවා නම් මේ ඉදේනේවාහං දේවපුරං ගච්ඡාමීති, මම දැන් දේවපුරට යනවා නම් හොඳයි කියලා කල්පනා කරනවා නම් අන්න එතකොට ඒ කණ්ඨ පංච මුත්ත බැඳුම, ඒ කියන්නේ බෙල්ල පස්සන කොට බැඳිලා තියෙන බැඳුම ලිහිලා අත්තානං සමනුපස්සති තමාව දකිනවා. ඒ කියන්නේ මේ කණ්ඨ පංච ඒ බන්ධනයේ මිදිලා, ගෙල පස්සන කොට ඇති බන්ධනයේ මිදිලා තමන්ව දකිනවා. හොඳට දිව්‍ය සම්පත් සස්ත්‍රීකව පිරිවරාගත්ත තමන්ව දකිනවා. එතකොට යම් කිසි වෙලාවක වේපචිත්ති අසුරයාට කල්පනා වෙනවා නම් නෑ, දෙවියෝ අධාර්මිකයි අසුරයෝ තමයි ධාර්මික කියලා හිතෙනවා නම් ඒ හිතෙනවත් එකම අර කණ්ඨ පංචක බන්ධනයෙන් බැඳිලා වේපචිත්ති අසුරයාගේ අර සියලු සැප සම්පත් අතුරුදහන් වෙලා තමාව දකිනවා. නැතිනම් ඔහුගේ සියලුම සැප සම්පත් අතුරුදහන් වෙලා ගෙල පස්සන කොට ඇති බැඳුමෙන් බැඳුණු තමන්ව දකිනවා. මෙන්න මේ විදිහට වේපචිත්ති අසුරයාගේ ඒ කණ්ඨ පංචක බන්ධනය ඊටාම සියුම්ම ගියපු දෙයක් හැටියට දක්වනවා ඒ බන්ධනය. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි මේ බන්ධනය මොනතරම් සියුම් බන්ධනයක්ද, මොනතරම් සුකුමද මේ බන්ධනය, මේ වේපචිත්ති අසුරයා මේ බැඳලා තියෙන මේ බන්ධනය ඊටාම සියුම් බන්ධනයක්. ඒකට හේතුව දැන් ඔහුගේ සිතේ ඇති වෙන දේවල් අනුව ඔහුගේ බන්ධනය තීරණය වෙලා තියෙනවා. එතකොට මෙන්න මේ මට්ටමින් තීරණය වෙන මෙච්චර සියුම් බන්ධනයකට වඩා මහණෙනි සියුම් මේ ලෝකේ මාර බන්ධනය කියන එක. එතකොට මේ මාර බන්ධනයෙන් බැඳුණු පුද්ගලයෝ අමඤ්ඤමානෝ මුත්තෝ පාපිමතෝ, එතකොට මරුගෙන් කවදාවත් මිදෙන්නට පුළුවන් කමක් ලබන්නේ නැහැ. මාර බන්ධනය කියන කේ තරම් සියුම්, වේපචිත්ති අසුරයාට අර විදිහට හෝ මිදීමක් තියෙනවා. නමුත් මාර බන්ධනයට ලක්වන පුද්ගලයාට කවදාවත් ඒ විදිහට මිදීමක් ලබන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. මොකද්ද මේ මාර බන්ධනය කියලා කියන්නේ? මේ මාර බන්ධනය කියලා කියන්නේ අස්මීති භික්ඛවේ මඤ්ඤිතමේතං, මහණෙනි වෙමි කියන හැඟීම මඤ්ඤිතයක්. අහමය මස්මීති මඤ්ඤිතමේතං, එතකොට මම අපි කියලා ගත්ත යම් කිසි දෙයක් තියෙනවා නම්, මම වෙමි කියලා ගත්තා නම්, මගේ කියලා ගත්තා නම් මේක මඤ්ඤණාවක් මේ ලෝකේ. එතකොට භවිස්සන්ති මඤ්ඤිතමේතං, මම වෙනවා කියලා අනාගතයට වන්නෙමි කියලා ගත්තා නම් ඒක මඤ්ඤණාවක් න. භවිස්සන්ති මඤ්ඤිතමේතං, එතකොට යම් කිසි විදියකින් නොවෙනවා කියලා හිතනවා නම් ඒක මඤ්ඤණාවක්. ඒ වගේම රූපී භවිස්සන්ති මඤ්ඤිතමේතං, රූපැත්තෙක් බවට පත් වෙනවයි කියලා ඇති වෙනවා නම් මඤ්ඤණාවක්. අරූපී භවිස්සන්ති මඤ්ඤිතමේතං, අරූපී භාවයට පත් වෙනවා කියලා හිතනවා නම් ඒක මඤ්ඤණාවක්. සංඤී භවිස්සන්ති මඤ්ඤිතමේතං, සංඤී වෙනවා කියලා හිතනවා නම් ඒක මඤ්ඤණාවක්. අසංඤී භවිස්සන්ති මඤ්ඤිතමේතං, අසංඤී වෙනවා කියලා හිතනවා නම් ඒක මඤ්ඤණාවක්. නේව සංඥා නාසංඤී භවිස්සන්ති මඤ්ඤිතමේතං, නේව සංඤී නාසංඤී වෙනවා කියලා කල්පනා කරනවා නම් ඒක මඤ්ඤණාවක්. එතකොට මෙන්න මේ විදිහට යම් කිසි කෙනෙක් මඤ්ඤණාවක් කරනවා නම් මඤ්ඤිතං භික්ඛවේ රෝගෝ, මඤ්ඤිතයක් කියලා කියන්නේ රෝගයක්. මඤ්ඤිතං ගණ්ඩෝ, මඤ්ඤිතයක් කියලා කියන්නේ ගඩක්, සල්ලයක්. ඒ නිසා අමඤ්ඤමානේන චේතසා විහෙරිස්සාමාති එවං හිවෝ භික්ඛවේ සික්ඛිතබ්බං. ඒ නිසා අමඤ්ඤිතව වාසය කරනවා කියලා මේ විදිහට හික්මෙන්නටයි කියලා භික්ෂුන් වහන්සේලාට අවවාද කරනවා භාග්‍යතුන් වහන්සේ. එතකොට මොකද්ද මේ බුදුරජාණන් වහන්සේ මෙතනදී මේ පෙන්වා දුන්නේ? පින්නතුනේ මෙතනදී දැන් අස්මීති භික්කවේ මඤ්ඤිතමේතං කියලා කිව්වේ මේ මඤ්ඤණාවක්. මඤ්ඤණාවක් කියලා කියන්නේ යම් කිසි විදිහකින් හඟින ආකාරයක්, Tamanṭa වැටහෙන, කල්පනා කරලා ග්‍රහණය කරන ආකාරයේ තමයි මඤ්ඤණාවක් කියලා කියන්නේ. එතකොට මඤ්ඤණා තුනක් තියෙනවා. තෘෂ්ණා, දෘෂ්ටි, මාන වශයෙන් ගත්ත මඤ්ඤණාවක්.
එතකොට අස්මීති භික්කවේ මඤ්ඤිතමේතං කියලා කියන්නේ අස්මි කියලා කියන්නේ වෙමි කියන එක. එතකොට වෙමි කියලා කියන්නේ යම් කිසි කෙනෙකුට තියෙනවා නම් මම ඉන්නවා කියලා සංකල්පනාවක් මම වෙමි කියලා මෙන්න මේකට තමයි මේ කියන මඤ්ඤණාවක් කියලා කියන්නේ. මේක අපි හඳුන්වනවා තව වචනයකින් අස්මිමානය කියලා. එතකොට වෙමි කියන හැඟීම පවතින්නේ කොහෙද? පින්නතුනේ වෙමි කියන මේ හැඟීම පවතින්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේ ධර්මයන් ඇසුරු කරන තැන්වලදී. ඒ සෑම තැනකම අපිට වෙමි කියන හැඟීම තමන්ගේ පැත්තෙන් පවතිනවා. ඒ කියන්නේ රූපයක් ඇහැට පේනකොට ඒ රූපය බාහිර ඇති බවට අපි ග්‍රහණය කරගන්නවත් එකම අපිට ඒ රූපය දකින පුද්ගලයා, ඒ රූපය දකින කෙනා මේ පැත්තේ ඉන්නවයි කියලා වෙමි කියන හැඟීමක් ඇති වෙනවා. එතකොට ඒකට තමයි අස්මි කියලා කියන්නේ. එතකොට යම් කිසි විදිහකට සද්දයක් ඇහෙනකොට ඒ සද්දය අහන මම මේ පැත්තේ ඉන්නවා කියලා හැඟීමක් අපිට ඇති වෙනවා. ඒකට තමයි වෙමි කියන හැඟීම කියලා කියන්නේ. එතකොට දැන් ඔය වෙමි කියන හැඟීම පින්නතුනේ අපි පවත්වන්නේ කුමන ධර්මයන් ඇති කල්හිද කියලා අපි බැලුවොත් ඒ වෙමි කියන දේ අපි පවත්වන්නේ සෑම විටකම මේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේ ධර්මයන් පිළිබඳව අපිට නිමිති පවත්වන්නට පුළුවන් සෑම තැනකම ඒ ධර්මය විඳිනු ලබන පුද්ගල බවක්, ඒ ධර්මය ගෝචර කරගනු ලබන පුද්ගල බවක් අපට ලැබෙනවා. අපිට මම ජීවත් වෙනවා, මම ඉන්නවා කියලා අපිට යම් හැඟීමක් තියෙනවා නම්, අපිට යම් සංකල්පනාවක් තියෙනවා නම් ඒ හැඟීම, ඒ සංකල්පනාව පවතින්නේ කොහෙද? ඒ සංකල්පනාව පවතින පින්නතුනේ හැම වෙලාවකදීම අපිට පේන, ඇහෙන, දැනෙන, දැනගන්න තැන්වල. නැතිනම් දිට්ඨ, සුත, මුත, විඤ්ඤාත කියලා අපි ඒකට කියනවා. දිට්ඨ කියන්නේ දකින දේවල්, සුත කියන්නේ අහන දේවල්, මුත කියන්නේ විඳින දේවල්, විඤ්ඤාත කියන්නේ දැනගන්න දේවල්. ඒකට දකින දේවල් කියලා කියන්නේ රූප. ඒකට රූප දකිනකොට අපිට රූපයත් එක්කම රූපේ පැත්තේ නිමිති ඉතුරු කරනකොට ඒ රූපේ දැකපු කෙනාව මේ පැත්තේ ජීවත් වෙනවා. අපිට හැමදාම තමන්ව පේන්නේ අන් ඔය තමන් නොවන ධර්මතා ටිකක් ඇසුරු කරගෙන. ඒ කියන්නේ දැන් රූපය කියලා කියන්නේ මොකද්ද? අපි මීට පෙර සාකච්ඡා කරලා තියෙනවා රූපය පිළිබඳව ඕනෑතරම් පරයයන් වලින්. රූපය කියලා කියන්නේ ඇහැට පෙනෙන වර්ණ සටහනක් කියන එක, වර්ණ රූපයක් කියන එක. එතකොට මේ සතර මහා ධාතුව නිසා අපිට පෙනෙන වර්ණ රූපය කියන එක ඇහැට පෙනෙනකොට ඒ වර්ණ රූපය ඇතුලේ තිබිලා වෙමි කියන හැඟීමක් ආවේ නැහැ. වර්ණ රූපය අපිට පුද්ගලයෙක් බවට පත් උනේ නැහැ. එතකොට වර්ණ රූපය ගෝචර කරගන්නට පුළුවන්කම ලැබුණේ කොහෙටද? ඇහැට, නැතිනම් ප්‍රසාද චක්ෂුෂයට. එතකොට මේ චක්කු ප්‍රසාදයට පතිත උන අර වර්ණ සටහන කියන එක ඇතුලේ මනුස්සය හෝ පුද්ගලය හෝ මම හෝ තව අය හෝ ජීවත් උනේ නැහැ. එතකොට එකට දැනගැනීමක් ඇති වුණේ කොමක් ඇති කල්හිද? එතනට හිත යොමු කල්හි. එතකොට පෙනෙනවා කියන සිදුවීම ඇතිවීම සඳහා අපිට හේතු තුනක් වැය වෙලා තියෙනවා. ඇහැ, රූප, චක්කු විඥාන කියන මේ ධර්මතා තුන. එතකොට අපිට පෙනීම මේ ධර්මතා තුන නිසා හටගත්ත දෙයක්. එතකොට මේ පෙනීම ධර්මතා තුන නිසා හටගත්ත දෙයක් වුණාට අපි ආපහු මනසින් නැඹුරු වෙන්නේ පේන දේ පැත්තට. එක්කෝ අපි ඇහැ පැත්තට නැඹුරු වෙනවා, එක්කෝ අපි රූපේ පැත්තට නැඹුරු වෙනවා, එක්කෝ අපි හිත පැත්තට නැඹුරු වෙනවා. දැන් කොයි වෙලාවකවත් අපිට ඇහෙන් තොරව යමක් තිබුණේ නැහනේ. ඒ කියන්නේ පෙනීම කියන එක ඇහෙන් තොරව තිබුණේ නැහැ. පෙනීම කියන එක ඇහැ තිබුණත් රූපේ නැතුව පුළුවන් කමක් තිබුණේ නැහැ. ඒ වගේම රූපේ තිබුණත් ඇහැ නැතුව පුළුවන් කමක් තිබුණෙත් නැහැ. එතනට හිත නැතුව පුළුවන් කමක් තිබුණෙත් නැහැ. අනිත් දෙකම තිබුණත්. එතකොට අපිට යම් තැනක පෙනීම කියලා යමක් තියෙනවා නම් ඒ පේන තැනක පවතින්නේ මෙන්න මේ ධර්මතා තුන එකතු වෙන තැනක තමයි අපිට මේක පෙනීම කියලා දෙයක් ඇති වෙන්නේ. එතකොට මේ පෙනීම කියලා දෙයක් ඇති වුණ තැනක තමයි අපි නිමිති විදිහට ඉතුරු කරගන්නේ රූපයයි පෙනුනේ. මමයි දැක්කේ, මගේ ඇහැටයි පෙනුනේ. එහෙමත් නැතිනම් ඒක මම හිත පැත්තෙනුයි ඇති කරගත්තේ.
අපිට මේ විදිහට අපි රූපය පිළිබඳව නිමිති විදිහට ඇසුරු කරන අපිට එක්කෝ රූපයේ පැත්තේ හෝ රැඳී සිටිනවා, එහෙම නැත්නම් ඇහැ පැත්තේ හෝ රැඳී සිටිනවා, එහෙම නැත්නම් හිත පැත්තේ හෝ රැඳී සිටිනවා. විඥානයේ ස්වභාවය තමයි මේ එක තැනක් හෝ ඇසුරු කරගෙන මේක පවතින බව. අපිට මේ හේතු නිසා සකස් වුණ ධර්මයෝ හේතු නැති වෙනකොට නැති වෙන බව අපි තේරුම් නොගත්තොත්, ඒ තේරුම් නොගන්න තාක් අපිට මේ ධර්මයෝ බාහිර ලෝකයේ තුල පවතින බවට තමයි ඇසුරු කරන්න පුළුවන්කම තියෙන්නේ. ඇසුරු වෙන්නේ ඒ විදිහට. එතකොට එළියේ රූප තියනවා කියන සංඥාගතයක් අපිට තියනවා නම්, එළියේ ඇස් තියනවා, හිත පවතිනවා කියලා අපිට ඒ නිමිති අනුනිමිති ඇසුරු කරගෙන ඒ ධර්මයන්ගේ පැවැත්ම අපිට තියනවා නම්, ඒ කියන්නේ ආයතනයන්ගේ නිමිති ඉතුරු කළා නම් අපි ඇති බවට, ඒ සෑම තැනකම ඒක විඳපු, ඒක දැනගත්ත, ඒක දැකපු පුද්ගලයා ඔබට අත්විඳින්නට පුළුවන්කම තියෙයි. මම තමයි ඒක දැක්කේ කියලා දැකපු කෙනා මේ ලෝකයේ තුල ඔබට ජීවත් වෙන බවට හමු වෙයි. එතකොට ඒ ජීවත් වෙන බවට හමු වුනේ ඔබට ඔබ හිටපු බව ඔප්පු කරලා කියන්නට වෙන්නේ හැමදාම ඔය රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, ධර්ම කියන ඔය ආයතන ටික පැත්තෙන්ම තමයි. එහෙම නැතුව වෙන දේවල් මත ඔබට කවදාවත් මම ඉන්නවා කියලා ඔප්පු කරන්නට පුළුවන් කමක් නැත්තේ. ඔබට තමන් ජීවත් වෙන බව හම්බ වෙන්නේ රූප පෙනෙන බව තුළ, ශබ්ද ඇහෙන බව තුළ, ගඳ සුවඳ රස ස්පර්ශ විඳින බව තුළ සහ ශබ්ද අහන බව තුළ තමයි මම ඉන්නවා කියන එක ඔබට විඳින්නට දැනගන්නට පුළුවන්කම තියෙන්නේ. හැබැයි ඒක යථාර්ථය නෙමෙයි. ඒකට හේතුව තමයි ඒ රූපය ඒ මොහොතේ හටගෙන නිරුද්ධ නම්, ඒ රූපේ ගෝචර කරගත්ත ඇහැ සහ හිතත් හටගෙන නිරුද්ධ නම්, මේ ධර්මතාව ටික නිරුද්ධ වුණ කල්හි අපිට මම කියලා දෙයක් පවත්වන්නට, පනවන්නට පුළුවන්කමක් ඇත්තේ නැහැ. අපි මම ඉන්නවා කියලා හිතුවේ මේ ධර්මතාව ටික තුල නිමිති ඉතුරු කිරීම තුල නම්, යම් වෙලාවක අපිට නිමිති නැති බවට ප්‍රකට වෙනවා නම්, මේ ධර්මතාව ටික හටගෙන ඉතුරු නැතුව නැති වුණා කියලා අපිට දැනගන්න පුළුවන් නම්, පෙනුනේ රූපෙයි කියලා රූපේට දාන්න නැත්තම්, පෙනීම කියන එක මේ තුන් දෙනාගෙන් එකකටවත් අයිති දෙයක් නෙමේ, තුන් දෙනාගේ එකතුව නිසා හැදුණු දෙයක් හැටියට අපිට පෙනුනොත්, එතකොට අපිට දැන් නිමිති ඇත්තේ නැහැ කවදාවත් රූපේ පැත්තේ දේවල් ඉතුරු කරන්න, ශබ්දේ පැත්තේ දේවල්, ගන්ධ රස ස්පර්ශ පැත්තේ දේවල් ඉතුරු කරන්න අපිට නිමිති නැහැ. මේ ආයතන ටිකෙන් අපිට හිත නිදහස් කරගන්නට, මුදව ගන්නට පුළුවන්කම තියෙනවා. නමුත් ලෝකේ අශෘතවත් ප්‍රතඥයන්ට අන්න එහෙම ස්වභාවයක් කරගන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඔහුගේ ස්වභාවය තමයි හැම වෙලාවකදීම අර ආයතන ටික පැත්තේ නැවත නැවතත් නැවත නැවතත් අදහස්, සංකල්පනා අවශේෂ කර තැබීම. එතකොට ඔහුට වෙමි කියන හැඟීමක් පවතිනවා. රූපේ පැත්තේ වෙමි කියන හැඟීමක් තියෙනවා. ඒ රූපේ පැත්තේ පවතිනවා කියන දේත් එක්කම ඔහු ඊට අනුසාරව ගත්ත වෙමි කියන හැඟීම මඤ්ඤිතමේතං මඤ්ඤණාවක් හැටියට පෙන්වනවා. ඒක තමයි මාන නැමැති මඤ්ඤණාව. ලෝකයේ තුල වෙමි කියලා යම් කිසි කෙනෙකුට තියෙනවා නම් ඒකට කියනවා මාන නැමැති මඤ්ඤණාවක් ඇති කර ගැනීමක් කියලා. ඔහු මාන නැමැති මඤ්ඤණාවෙන් යුක්තව වාසය කරන්නේ. ඒ වගේම අයමහමස්මීති මඤ්ඤිතමේතං යම් කිසි කෙනෙකුට ඒ වෙමි කියන හැඟීම වගේම මේ මමයි කියලා හැඟීමකුත් තියෙනවා. ඒ කියන්නේ ඔහුට මේ රූපාදී ධර්මයන් පිළිබඳව තමාව ජීවත් වන්නෙක් හැටියට දකින මනෝභාවයක් තියෙනවා. ඒකට කියනවා මේ මම වෙමි කියලා හිතන මඤ්ඤණාවක් කියලා. එතකොට වෙමි කියන මඤ්ඤණාවයි මේ මම වෙමි කියලා දැඩිව ග්‍රහණය කරගන්න කමයි කියන මේ දෙකම ඔහුට පවතිනවා. එකක් දෘෂ්ටි වශයෙන් ග්‍රහණය කිරීමක්, අනික වෙමි කියන දේවසයෙන් අල්ලා ගැනීම. එතකොට ඒ ඉන්න පුද්ගලයා අනාගතයට ඇති වෙනවා. අනාගතයට තවදුරටත් වන්නේය කියලා ඇති කරගන්න දෘෂ්ටියක් තියෙනවා. එතකොට ඒකට කියනවා භවිස්සන්ති මඤ්ඤිතමේතං. ඔය ඉන්න කෙනා අනාගතයට වෙනවා කියලා සාස්වතිකව ඇති කරගන්න දෙයක්. මේ ඉන්න කෙනාට දැන් පුළුවන්කම තියෙනවා භවයෙන් භවයට යන්න. මේ විඥානේ තව තැනකට ගිහිල්ලා එතන ඇති වෙනවා. එතකොට මේ ඒ විඥානේ තව තැනකට යනවා. මේ විදිහට විඥානේ කියන එක භවෙන් භවයට සැරිසරන දෙයක්. ඒ නිසා භවිස්සන්ති මඤ්ඤිතමේතං. දැන්
තමන් ජීවත් වෙනවා නම් තමන්ගේ යෑම් මීම් දකින්න පුළුවන්කම තියෙනවා. තමන් මෙතනින් තව තැනකට යනවා. එතකොට තමාගේ යෑම් මීම් දකින්නට පුළුවන්කම තියෙනකොට මෙන්න මේවලට කියනවා ඒද මඤ්ඤණාවක් කියලා. යෑම් මීම් ආදිය දකින්න පුළුවන්කම තියෙනකම. එතකොට න භවිස්සන්ති මඤ්ඤතමේතං. එතකොට න භවිස්සන්ති මඤ්ඤතමේතං කියලා කියන්නේ යම් කිසි කෙනෙකුට නවීම පිළිබඳව අදහසක් තියෙනවා. නවීම කියලා කියන්නේ න භවිස්සන්ති. ඒ මම මෙතනින් පස්සේ සිඳිලා යනවා නැතිනම් නැති වෙලා යනවා කියලා එයාට නවීම පිළිබඳව මඤ්ඤණාවක් තියෙනවා. රූපී භවිස්සන්ති මඤ්ඤතමේතං. මම රූපීව ඉන්නවයි කියලා රූපී භාවයේ පිළිබඳව එයාට මේ රූපය ඇතුලේ මම ජීවත් වෙනවා කියලා රූපී භව තුල එයාට මඤ්ඤණාවක් තියෙනවා. අරූපී භවිස්සන්ති මඤ්ඤතමේතං. අරූපී භව පිළිබඳව මඤ්ඤණාවක් තියෙනවා. දැන් මේ කතා කරන්නේ ලෝකේ මඤ්ඤණා ඇතිවන්නට පුළුවන් තැන් ටික පිළිබඳව. මේකට අයිති කාම ධාතු, රූප ධාතු, අරූප ධාතු ආදී සියල්ලක්ම මේ තුල අර්ථකථනය කරන්නට පුළුවන්කම තියෙනවා. එතකොට සංඤී භවිස්සන්ති මඤ්ඤතමේතං. කෙනෙකුට හිතෙනවා මම සංඥා ඇත්තෙක් කියලා කල්පනා කරනවා. අසංඤී භවිස්සන්ති මඤ්ඤතමේතං. කෙනෙක් හිතනවා මම අසංඤී කියලා සංඥා නැත්තෙක් කියලා හිතනවා. එතකොට තව කෙනෙකුට නේව සංඤී නා සංඤී භවිස්සති. නේව සංඤී නා සංඤීව ඉන්නවා කියලා අදහසක් ඇති වෙනවා. මේකත් මඤ්ඤණාවක් කියලා කියනවා. දැන් මේ කාම රූප අරූප කියන තුන් භූමියේ කොතනකට ගියත් මඤ්ඤණාවෙන් නිදහස් වන්නට පුළුවන් කමක් නැත්තේ. ඒකට හේතුව තමයි ඒ සෑම තැනකම ඒ පුද්ගලයන්ට වෙමි කියන හැඟීම පවතින්නට පුළුවන්කම තියෙනවා. මම වෙමි කියන දෘෂ්ටිගතිකත්වයට පත්වන්නට පුළුවන්කම තියෙනවා. එතකොට මේ හැම තැනකදීම ඒ අයට මඤ්ඤණාව නැමැති රෝගය පවතිනවා. මඤ්ඤණාව නැමැති ශල්‍යය පවතිනවා. මඤ්ඤණාව නැමැති ගඩ පවතිනවා. හේතුව දුක ගෙනවිත් දෙන්නට පුළුවන් දෙයක් නිසා. මම ඉන්නවනම් ඉන්න මට ඕනෑ තරම් ලෝකයේ තුල දුක වෙහෙස විඩාව ඇතිවන්නට පුළුවන්කම තියෙනවා. ඔය ඉන්න මට මගේ දේවල් ලෝකෙ තුල උපදව ගන්න පුළුවන්කම තියෙනවා. ඔය ජීවත් වෙන මට මරණයට පත්වන්නට පුළුවන්කම තියෙනවා. එතකොට ජීවිතේට ඒ ජරා ව්‍යාධි මරණ කියන සෑම දෙයකටම හේතුව තමයි ඒ තැන්වල ජීවත් වෙන තමාව තමන්ට මුණ ගැසීම. අද ලෝකයේ තුල තියෙනවා නම් යම් ජරා මරණාදී දුකක්, ඒ සියලු ජරා මරණාදී දුකට හේතුව තමයි පින්නතුනේ ඔය ඇති කරගත්ත පුද්ගල භාවය කියන එක. ඒ පුද්ගල භාවය, ඒ මම ජීවත් වෙනවා කියලා අපි රූපේ පැත්තේ තමන්ව දකිනකම නිසා තමයි ඊට අනුසංගික වූ සියලුම ධර්මයන් තුල වෙනස් වීම තුල තමන්ගේ ජීවිතයේ තමන්ට දුක උපද්ද ගන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ. එනිසා අපි අපේ ජීවිතයේ දිහා අපි ටිකක් කල්පනා කරලා බලන්නට අවශ්‍යයි. අපි අපේ ජීවිතයේ දිහා කල්පනා කරලා බලනවා කියලා කියන්නේ අපි මේ පුද්ගල බව ඇති කරගන්න තැන අපි හොඳට නිවැරදිව අපි දකින්නට ඕනේ. ඒ විදිහට දකිනකොට අපිට පේනවා මේ ස්පර්ශ ආයතන 6 පිළිබඳව පිරිසිඳ නොදන්නාකම නිසා, ස්පර්ශ ආයතන 6 ඇත්ත නොදන්නාකම නිසා අපි මේ අරමුණු පිළිබඳව අපි මේ පුද්ගල බව ගොඩනගාගෙන තියෙන ආකාරය. එතකොට මෙතන මඤ්ඤණාවක් ගොඩනැගෙන්නට ප්‍රධානම හේතුව තමයි අපි ඒ ධර්මයන් පිළිබඳව, ඒ කියන්නේ ආයතනයන් පිළිබඳව අපි පවත්වන වැරදි සහගත මානසිකාරය කියන එක. ඒ නිසා යම්කිසි කෙනෙකුට අමඤ්ඤමානේන චේතසා විහෙරිස්සාමාති, අමඤ්ඤමාන වූ චේතසෙන් සිතකින් වාසය කරනවා කියන එකක් කරන්නට අවශ්‍ය නම් එයාට සිද්ධ වෙනවා මඤ්ඤණාව සඳහා විශේෂවන දේවල් ටික ඉවත් කරලා දාන්නට. යම්කිසි විෂයක් තුළ යම්කිසි ධර්මතා ටිකක් ඇසුරු කරගෙන නම් ඔහුට මඤ්ඤණා පවතින්නේ, ඒ පවතින මඤ්ඤණාවන් ඔහුට ඉවත් කරලා දාන්නට සිද්ධ වෙනවා. එතකොට ඒ කුමන මඤ්ඤණාවන්ද ඔහු විසින් ඉවත් කළ යුතු දේවල් බවට පත් වෙන්නේ? ඒ ඉවත් කළ යුතු දේවල් බවට පත් වෙන මඤ්ඤණාවන් වෙන්නේ ඔහුගේ ජීවිතය තුළ, ජීවිතය කියලා ඔහුට හමුවන, ඔහු ජීවත් වෙනවා කියලා හමුවන සම්පූර්ණ භූමිය තමයි ඒ මඤ්ඤණාවන් නැති කරගන්නට තියෙන භූමිය බවට පත් වෙන්නේ. ඒ කියන්නේ ඔබට තමන් කියන බව තැවරිලා තියෙන තැන් ටික අපි හඳුනා ගන්නට ඕනේ.
රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන මේ ධර්මතා ටිකේ තමන් මනසින් උපාදාන වශයෙන් හැසිරෙමින් නිමිති ඉතුරු කරනවා නම් අන්න ඒ නිමිති ඉතුරු කරන බව තමයි අපිට මඤ්ඤණාවන් සඳහා තියෙන භූමිය බවට පත් වෙන්නේ. එනිසා අපිට අවශ්‍ය නම් අවඤ්ඤමානේන චේතසා විහෙරසාමි කියන බව නැතිනම් මඤ්ඤණා නොකරන තැනක වාසය කරන්නට අවශ්‍යයි කියන තැනක් අපිට අවශ්‍ය නම් පින්නතුනේ අපි කළ යුතු වෙන්නේ මොකද්ද? අපි කළ යුතු වෙන්නේ මඤ්ඤණාවට ඉඩක් නැති වෙන විදිහට අපි අපේ මනස සකස් කරගන්නට අවශ්‍යයි. මඤ්ඤණාවකට ඉඩක් නැති වෙන විදිහට අපි අපේ මනස සකස් කරගන්නට අවශ්‍යයි. ඒ තමයි රූපයේහි අනිත්‍යතාවය ප්‍රත්‍යක්ෂ කිරීම, සබ්දේහි අනිත්‍යතාවය, ගන්ධේහි රසේ ස්පර්ශයේ ධර්මයන්හි අනිත්‍යතාවය ප්‍රත්‍යක්ෂ කිරීම. ඇහැ ආදී ආයතනයන්හි කන, ශබ්ද, නාසය, ගන්ධ, රස, මේ ගන්ධය ආදී ආධ්‍යාත්මික සහ බාහිර ආයතනයන්හි තියෙන අනිත්‍යතාවය ප්‍රත්‍යක්ෂ කිරීම කියන එක. ඒ වගේම චක්කු විඤ්ඤාණ, සෝත විඤ්ඤාණ, ගහන විඤ්ඤාණ, ජීවහා විඤ්ඤාණ, කාය විඤ්ඤාණ, මනෝ විඤ්ඤාණ කියන මේ විඤ්ඤාණයන්හි අනිත්‍යතාවය අවබෝධ කිරීම කියන තැන. එතකොට මෙන්න මේ අවබෝධය තුළ තමයි අපිට නිමිති අනුනිමිති වශයෙන් ගන්න දෙයක් හමු නොවන්නේ. එනිසා තමයි බුදුරජාණන් වහන්සේ සෑම අවස්ථාවකදීම අපිට මේ කාරණා ටික ස්ථාවර කරලා දක්වන්නේ. ඒ කියන්නේ අනිවාර්ය කොට පෙන්වා දෙන්නේ. බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාගෙන් නිතරම අහන ප්‍රශ්න ටිකක්නේ මහණෙනි, ඇස නිට්ටේද අනිත්‍යද, රූප නිට්ටේද අනිත්‍යද, චක්කු විඥානේ නිට්ටේද අනිත්‍යද, මේ විදිහට මේ ධර්මයන්ගේ නිට්ටානිත්‍ය භාවය පිළිබඳව අහනවා. ඒකට හේතුව තමයි අපිට ලෝකයේ ගොඩනැගිලා තියෙන මෙන්න මේ ධර්මතා ටික අනුව. ඇහැ රූප චක්කු විඥාන කියන ධර්ම ටික අනුව අපිට ලෝකයේ ගොඩනැගිලා තියෙනවා. කන සද්ද සෝත විඥාන කියන ධර්මතා ටික අනුව ලෝකයේ ගොඩනැගිලා තියෙනවා. ලෝකයක්, ලෝකයේ තුල ජීවත් වෙන තමන්වත්. එතකොට මෙන්න මේ ධර්මතා ටිකේ අනිත්‍යතාවය ප්‍රත්‍යක්ෂ කරනවා කියලා කියන්නේ මේ මොහොතින් මොහොත හටගෙන නිරුද්ධ වෙන මේ ධර්මයේ පිළිබඳව අපි නිවැරදිව අවබෝධ කරගන්නවා කියන එක. එතකොට මේ මොහොතේ හටගෙන නිරුද්ධ වෙන මේ ධර්මයේ පිළිබඳව අපි යම් විදිහකින් අවබෝධ කරගන්නවා නම් ඒ ඇති කරගනු ලබන අවබෝධය තමයි පින්නතුනි වැදගත්ම දේ බවට පත් වෙන්නේ, අපිට නිවීමකට අවශ්‍ය වැදගත්ම දේ බවට. මොකද ඒ තුල අපිට දකින්න පුළුවන් ලෝකෙ නිමිති හිටින්නේ නැහනේ. දැන් ඔබට ඊයේ දැකපු දේවල් ගැන අද කල්පනා කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට මීට මොහොතකට කලින් දැකපු දේවල් ගැන එළියේ තියෙනවා කියලා ඔබට කල්පනා කරන්න පුළුවන්කම තියෙනවා. දැන් පෙනෙන දේවල් ගැන ඔබට කල්පනා කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒක තමයි ලෝකෙ නිමිති ඉතුරු කරලා තියෙනවා කියලා කියන්නේ. නිමිති ඉතුරු කරලා තියෙනවා. එතකොට ඊයේ ඉඳලා ඔබට දැකපු අහපු විඳපු දේවල් ගැන හිතන්න පුළුවන් කියලා කියන්නේ ඊයේ ඉඳලා ඔබ ජීවත් වුණා කියන එක ඔබට තියෙනවා. එතකොට ඔබට ඔබ ජීවත් වුණා කියන බව හැමදාම ප්‍රකට වෙලා තියෙන්නේ ඔබ දැකපු අහපු විඳපු දැනගත්ත දේවල් තුලින් මිසක කවදාවත් මම කියලා වෙනම අමුතු එකක් තිබිලා නැහැ. එතකොට දකිනවනම් රූපය ඒ රූපෙ එළියේ තියෙන දෙයක් නම් තියෙන දේ විඳින්නේ තමන් කියන බවට තමන්ට නිකම්ම ගෙනල්ලා දීලා තියෙනවා. දැන් ඒ දේ තියෙනකොට තමන් එතන නැහැ කියන එක තුලත් තමන්ට තමන් ඇසුරු වෙනකම තියෙනවා. දැන් ඊයේ දැකපු එක ගැන ඔබට අද තියෙනවා කියලා යම් අදහසක් තියෙනවා නම් යම් සංකල්පනාවක් තියෙනවා නම් ඒක ඇතුලේ ඔබ වෙනම කතාවකුත් කියනවා. ඒ තමයි ඊයේ ඉඳලා මම ජීවත් වුණා කියන එක. ඒ විදිහට අපි ගන්න සෑම අරමුණක් පාසාම අපිට වෙමි කියන හැඟීම දුරු නොවි පවතිනවා. ඒ දුරු නොවි පවතින්නේ අපි හැමදාම අපි නිමිති ඉතුරු කරලා යනවා එළිය පැත්තේ. බාහිර රූප පැත්තෙන් අපි අපේ නිමිති අපි දකින සිද්ධාන්තයක තියෙන නිමිති ටික අපි එළිය ඉතුරු කරනවා. ඇහැට පේන්නේ වර්ණ රූපයක්. වර්ණ රූපයක් පේන තැනක අපිට කවදාවත් දකින්නේ එළියේ තියෙන වර්ණ සටහන නෙමෙයි. ඒ කියන්නේ දැන් අපි කිව්වොත් එහෙම රූපය ඇතුලේ තියෙන එළියේ තියෙන රූපය දකිනව නෙමෙයි. අපි දකින්නේ ආපාතාගම වුණ වර්ණ සටහනනේ. අපි දැනගන්නේ ඇහැට ආපු වාට ටික මිසක ඒක සතර මහා ධාතුව තියෙන දේ නෙමෙයිනේ. ඇහැට පතිත වෙන වර්ණ සටහන පිළිබඳව අපි දකින්නේ. එතකොට ඇහැට ආපු ඒ වර්ණ සටහන චක්කු ප්‍රසාදයේ මතට පතිත වුණ ආපාතාගම වූ වර්ණ සටහන
අපි දකින්නේ ප්‍රසාදයට අනුරූප වූ විදිහට. ප්‍රසාදේ පෙන්වා දෙන්නේ යම් විදිහකටද, ඒ විදිහකට තමයි දැනගෙන තියෙන්නේ. එතකොට ප්‍රසාදේ වෙනස් වුණොත් පේන රූපේ වෙනස් වෙලා තියෙනවා. එනිසා අපිට පේන රූපේ කවදාවත් ඇත්ත රූපේ කියලා කියන්න පුළුවන් කමක් නැහැ. අපිට පේන එකමයි ඇත්ත කියන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒකට හේතුව ඒක කෙනකෙනාට සාධාරණ සාපේක්ෂ නිසා. ප්‍රසාදේ වෙනස් වුණොත් එයාට පේන රූපේ වෙනස් වෙලා තියෙනවා. එතකොට ওই ප්‍රසාදේ තිබුණත්, ওই ප්‍රසාදේ මතට වර්ණ රූපේ පතිත වුණත් ඒද රූපේ දැනගන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඇයි දැනගන්න පුළුවන් කමක් නැත්තේ? එතනට යොමු හිත නැතිකම නිසා. එතකොට මෙන්න මේ එතනට හිතත් යොමු වුණාට පස්සේ මේ ධර්මතා තුනක එකතුව ඇති තැනක තමයි පින්නතුනේ හැම මොහොතකම පුද්ගල බවක් අපිට ගොඩනැගෙන්නේ. පුද්ගලයෙක් ඉන්නවා කියන ලක්ෂණය අපිට තියෙන්නේ. එතකොට මෙන්න මේ තුන් දෙනෙකුගේ එකතු වුණ තැනක පෙනීම කියන දේ නිර්මාණය වෙනවා. පෙනීම කියන දේ නිර්මාණය වෙනකොට අපි ඒ ධර්මයන්ගේ හේතුඵල දහම නොදන්නාකම නිසා පේන්නේ රූපේ කියලා ඒක ඒ පැත්තට නැඹුරු වෙනකොට අන්න එතකොට අපිට රූපේ දකින්න කෙනාව නිර්මාණය වෙනවා. පේන රූපේ ඇසුරු කරනවා කියලා කියන්නෙම එයා ඇසත් ඇසුරු කරනවා, විඥානයත් ඇසුරු කරනවා. ඇස ඇසුරු කරනවා කියලා කියන්නෙම රූපේ ඇසුරු කරනවා, විඥානය ඇසුරු කරනවා කියන එක. විඥානය ඇසුරු කරනවා කියලා කියන්නෙම ඇස ඇසුරු කරනවා, රූපේ ඇසුරු කරනවා කියලා කියන එක. එතකොට දැන් අර පෙනීම කියන මේ තුන් දෙනෙකුගේ එකතුව නිසා හටගත් දේ අපි හිතින් ඔසවල අරගෙන හිතින් දැනගන්නවා. දැනගන්නේ මොකද්ද? දැනගන්නේ රූපේ තියෙනවා කියන තැනකින්. දැන් අපි ඇත්තටම දැනගත්තේ රූපයද, එහෙම නැතිනම් මේ තුන් දෙනෙකුගේ එකතුව නිසා ඇතිවුණු ස්පර්ශ ප්‍රත්‍යයෙන් උපද්දපු දෙයක්ද? අපි දැනගන්නේ ඇත්තටම මේ තුන් දෙනෙකුගේ එකතුව නිසා ඇතිවුණු ස්පර්ශ ප්‍රත්‍යයෙන් ගෙනාපු දෙයක්. හැබැයි අපි හැම කාලෙකදීම ඒක ඇඟිල්ල දික් කරලා තියනවා බාහිර රූපෙට අයිති දෙයක් කියලා. එහෙම නැත්නම් ඇහැ පැත්තට හෝ එහෙම නැත්නම් හිත පැත්තට හෝ කෙනෙක් ඇඟිල්ල දික් කරනවා. එතකොට හැමදාම අපිට බාහිර රූපාදී දේවල් තුල නිමිති ඉතුරු කරලා යනකම නිසා අපිට ඒ රූප දකින්න කෙනාව මේ පැත්තේ නිර්මාණය වෙනවා. සද්දාහන කෙනාව මේ පැත්තේ නිර්මාණය වෙනවා. ගඳ සුවඳ රස ස්පර්ශ විඳින කෙනාව මේ පැත්තේ නිර්මාණය වෙනවා. එහෙනම් දැන් අපිට මේ මඤ්ඤිත බව නැති කරන්නට අවශ්‍ය නම්, මඤ්ඤනා කරනවා කියන බව අපිට නැති කරන්නට අවශ්‍ය නම් අපිට නැති කරන්න වෙන්නේ මොකද්ද? අමඤ්ඤමානව වාසය කරන්නට අවශ්‍ය නම් අපිට ওই මඤ්ඤනාව ඇති වෙන තැන් ටික ඉවත් කරන්නට සිද්ධ වෙනවා. එතකොට මඤ්ඤනාව ඇති කරන තැන් ටික තමයි අපිට අර ඉස්සෙල්ලම කත්ලි 6 අරගත්ත මිනිස්සු 6 දිනාගෙන් පෙන්වුවේ. ඒ කියන්නේ කත්ලි 6ක් අරගත්ත, තලන ලී 6ක් අරගත්ත දේවල් ටික, ඇස කන නාසය දිව ශරීරය මනස කියන ආයතන ටික. මේ ආයතන ටිකෙන් මේ යව කලාපේ මේ යව මිටිය මනාකොට තැලීමකට ලක් කරනවා. අන්න ඒ වගේ තමයි පින්නතුනේ මේ තියෙන මනෝභාවය නිසා. නැතිනම් මේ තියෙන බාහිරට නැඹුරු වෙන මනෝභාවය නිසා ඔබට ඇස ඇසුරු වෙනවා, ඔබට රූපය ඇසුරු වෙනවා, ඔබට චක්කු විඥානය ඇසුරු වෙනවා. චක්කු විඥානය ඇසුරු වෙනකොට ඒ දේවල් තුල තමන්ට තමන්ව හම්බ වෙනවා. තමන්ට තමන්ව හම්බ වෙනකොට ඒ දේවල් ඇසුරු කරගෙන දුක කියන දේ තමන්ගේ ජීවිතයට ගලාගෙන එන පැත්ත ඇසුරු කරනවා කියන ගණේට යනවා. එනිසා අපි මේ තැනටපත් නොවේ යුතුයි. මේ තැනටපත් වෙනවා නම් අපි ඉන්නේ ඊටාම භයානක තැනක. මොකද අනන්ත අප්‍රමාණ සසර ගමනක අපිව අරගෙන යන්න පුළුවන් තැනක තමයි අපි වාසය කරන්නේ. ඒ නිසා මේ ටික වෙන් කරගන්නට අවශ්‍යයි. බාහිර නිමිති ඇති නොවන තැනට අපි අපේ මනසපත් කරගන්නට අවශ්‍යයි. බාහිර නිමිති ඇති නොවන තැනටපත් කරගන්න නම් මේ හේතු නිසා හටගත් ධර්මය හේතු නැති වෙනකොට නැතිව යන මේ ස්වභාවය පිළිබඳව අපි නිවැරදිව අවබෝධ කරගන්නට ඕනේ. ඒ අවබෝධය නැත්තම් එතන අපිට අනිවාර්යෙන් පුද්ගල බව ගොඩනගිලා පුද්ගලයාගේ ජාති ජරා ව්‍යාධි මරණ කියන දුක අපිට විඳින්නට සිද්ධ වෙනවාම තමයි. ආයතේ පුනබ්භවාබි නිබ්බත්තියට පත්වන්නට නැතිනම් නැවත පුනර්භවයකට පත්වන්නට අපිට සිද්ධ වෙනවාම තමයි. ඒ නිසා අපි කල්පනා කරන්නට ඕනේ ලෝකයේ තුල නිමිති නොහිටින විදිහට වාසය කිරීම කියන එක. ඒක ප්‍රඥාවෙන් සිද්ධ කළ හැකි දෙයක්. නුවණින් සිද්ධ කළ හැකි දෙයක්. දැන් බොහෝ විට අපි සිහිපත් කරන දෙයක් නේ. දැන් කණ්ණාඩියේ ඉස්සරහට ගියාම ඔබට ඔබේ ප්‍රතිබිම්බය දකින්නට පුළුවන්කම තියෙනවා.
හැබැයි ඔබට තිරිසංගත සතෙකුගේ තියෙන මනෝභාවය, ඒ මෝඩකම, ඒ අවිද්‍යාව නැති නිසා ඔබට කොයි වෙලාවකවත් හිතෙන්නේ නැහැ මම මෙතන හිටියට තව කෙනෙක් ඇතුළේ ඉන්නවා කියලා ඔබට හිතෙන්නේ නැහැ. ඒ නිසා ඔබ එතෙන්ට යන්නේ ඇතුළේ ඉන්න කෙනෙක් බලන්න නෙමෙයිනේ. දැන් තිරිසංගත සතෙක්, රිළවෙක්, වඳුරෙක් වගේ සතෙක් කණ්ණාඩියක් ඉස්සරහට ගියාම එයා හිතනවා කණ්ණාඩිය ඇතුළේ තව කෙනෙක් ඉන්නවා කියලා. ඉතින් ඉදිරිපසට පනිනවා, ආපස්සට පනිනවා, කෑක් අහනවා. ඔහු කල්පනා කරන්නේ තව කෙනෙක් ඉන්නවා කියලා. ඉතින් ඊළඟ දවසේ ගියත් ඔහු කල්පනා කරන්නේ ඒ දේම තමයි. ඔහු එතන ඉන්නකොට ඔහුගේ අදහසත් මම මෙතන ඉන්නකොට තව කෙනෙක් ඇතුළේ ඉන්නවා කියන එක, එතනින් යනකොට අදහසත් තව කෙනෙක් ඇතුළේ ඉන්නකොට මම මෙතනින් අයින් වෙලා යනවා කියන අදහස, ගියාට පස්සේ කල්පනා කරන්නේත් මම මෙහෙ ඉන්නකොට තව කෙනෙක් එහෙ ඉන්නවා කියන අදහසේ ඉඳලා. එයාට නිමිති වශයෙන් ඇසුරු කරන්නට අර රූපාදී ධර්මයන් තිබිලා තියෙනවා. එතකොට තමන් ජීවත් වෙච්ච තැනක් එයාට එතන තියෙනවා. තව කෙනෙක් ජීවත් වෙන තැනක් එයාට හම්බෙනවා. මොකක් පිරිසිඳ නොදන්නා කම නිසාද? අර කණ්ණාඩිය දැක්කේ නැති කම නිසා. දැන් ඒ මට්ටමේ මෝඩකමක් අපිට නැහනේ. ඒ මට්ටමේ මෝඩකමක් නැහැ. ඔබට දැන් හිතෙන්නේ නැහැ කණ්ණාඩිය ඇතුලේ තව කෙනෙක් ඇති ගිහිල්ලා බලලාවනම් හොඳයි කියලා හිතෙන්නේ නැහනේ. අපිට මේ මට්ටමේ මෝඩකමක් නැහැ. අපි දන්නවා කණ්ණාඩිය ළඟට යනකොටම පෙනෙනවා, එතනින් ඉවත් වෙනකොටම ඒක ඉවත් වෙන බවට අපිට නුවණක් තියෙනවා. ඒ නිසා එතන අපි මුලාවකටපත් වෙන්නේ නැහැ. එතන අපි රැවටෙන්නේ නැහැ. මොකද එතන අපිට නුවණක් තියෙන නිසා. ඒ නිසා වැරදිලාවත් අපිට ඇතුළේ ඉන්න කෙනාව බලලාවනම් හොඳයි, ඇතුළේ ඉන්න කෙනත් එක්ක තරහක් ගන්න හේතුවක් අපිට එහෙම ඇති වෙන්නේ නැහැ. ඇතුළේ ඉන්න කෙනා ගැන ඇලීමක් අපිට ඇති වෙන්නේ නෑ. ඇයි? අපි දන්නවා ඒක ප්‍රතිබිම්බයක් පමණයි කියලා. අන්න ඒ වගේ තමයි පින්නතුනේ මේ යථාර්ථයක් ලෝකයේ තුල. වඳුර මෝඩයි කියලා හිතුනට වඳුරගේ තිබුණ මෝඩකමම අපිත් ඒ විදිහටම යම් පමණකට අද සිද්ධ කරනවා. ඒ සිද්ධ කරන්නේ කොහොමද? අපි කණ්ණාඩි ඉස්සරහ රැවටෙන්නේ නෑ. හැබැයි අපි ඇස් ඉදිරි පිටට එන රූපේ ඉස්සරහ රැවටෙනවා. යන නිසාම පෙනුනා වගේ ඇස් ඉදිරි පිටට ආපු රූපය සහ එතනට යොමු වූ හිත කියන මේ තුන් දෙනාගේ එකතුව නිසයි පෙනුනේ. මේ ටික නැති වෙනකොටම නැති වෙලා ගිහිල්ලා. හැබැයි මේ ටික නිසා හටගෙන මේ ටික නැති වෙනකොටම නැති වෙලා ගියාට අපි කල්පනා කරනවා ඒ පැත්තේ වුණාට රූපේ තියෙනවනේ, තියෙන නිසානේ පෙනුනේ කියලා. පින්නතුනේ රූපේ තියෙනවා කියලා හිතුවට තියෙන රූපේ දකින්න අපිට හත්ෙනිය ආයතනයක් නැහනේ. අපි අර දැකපු රූපේම ගැනම කල්පනා කළා මිසක ඔය කතා කරන්නේ කොයි වෙලාවකවත් ඒක අපිට එළියේ තියෙන දේ මේ ආයතන ගෝචර නොවි දැනගන්න පුළුවන් කමක් නැහනේ. ආයෙ ගිහිල්ලා බැලුවොත් අලුතෙන්ම වර්ණ සටහනක් ඇහැට පතිත වෙයි මිසක ඒ කලින් ආපු වර්ණ සටහන නෙමෙයිනේ. අලුතෙන්ම එතනට හිත යොමු වෙයි මිසක ඇසට ඒ කලින් යොමු වුණ හිත නෙමෙයිනේ. එතකොට මේ හේතු ටික අලුතෙන්ම නම් ඒ ප්‍රතිඵලය අලුතෙන්ම හට ගන්න දෙයක්. ඒක කලින් තිබුණ එක කියලා රැවටෙන එක අවිද්‍යාවේ තියෙන ලක්ෂණය. හැබැයි මොහොතින් මොහොත මොහොතින් මොහොත තම තමන් ගොඩනගා ගන්න ලෝකයේ කියන දේ අලුතෙන්ම කියන එකයි එතනදී සිදුවන කාරණේ බවට පත් වෙන්නේ. ඒ නිසා මේ ධර්ම කාරණා ටික පිළිබඳව අපි මන අවධානයක් යොමු කරන්නට අවශ්‍යයි. අපි හොඳින් මේ කාරණා පිළිබඳව තේරුම් නොගත්තොත් ඒ ඇසුරු කරගෙන අපිට මහා දුකකට පත්වන්නටයි සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ අපිට නිමිති තියනවානේ, ඕන තැනකට යන්න පුළුවන් නිමිති තියනවා. දැන් ඔබට ඔහේ ඉඳලා සිහිපත් කළා, ඊයේ පෙරේද දැකපු තැන් ගියපු තැන් උනා සිහිපත් කළා, නැවත යන්න පුළුවන්කම තියෙනවා. ඔය ගතියම තමයි පින්නතුනේ ආපහු අබිනිබ්බත්තිය පිණිස යන්න පුළුවන් හේතුව බවටත් තියෙන්නේ. යම් කිසි ගති නිමිත්තක්, කර්ම නිමිත්තක් සිහිපත් වෙනකොට ඒ ගති නිමිත්ත, ඒ කර්ම නිමිත්තට අනුරූපීව ඔබට පුළුවන්කම තියෙනවා ප්‍රතිසන්දි වශයෙන් නැවත යන්න. ඒ නිසා ප්‍රතිසන්දි වශයෙන් යන්නේ නැතුව ඉන්න නම් ඔබට සිද්ධ වෙනවා මේක නිවැරදිව අවබෝධ කරගෙන හොඳින් මේ ධර්ම මාර්ගය තුල ගමන් කරන්න. ඒ නිසා මේ ධර්මයන්ගේ අනිත්‍යතාවය ප්‍රතිවේධ කරලා නිමිති අනුනිමිති වශයෙන් ගන්න තැන් අයින් කළාට පස්සේ ඒකට කියනවා මඤ්ඤණා කරන්න තැනක් නැහැ කියලා. දැන් වෙමි කියන හැඟීම නැති කළා නෙමෙයි, වෙමි කියන හැඟීම ඇති වෙන තැන අයින් කරලා ඒ නිසා වෙමි කියන හැඟීමට පැවැත්මක් පේන්නේ නැහැ. ඒකට කියනවා අනුත්පාදයයි කියලා. නොහට ගන්න බවට ගිහිල්ලා වෙමි කියන හැඟීම පවතින තැනක් නැහැ. අනුත්පාදයට ගිහිල්ලා ඒ විදිහටම මේ සැලීම කම්පණයට පත්වීමට කියන ඉංජිත කියලා. එතකොට ඉංජිනේය කියලා කියනවා.
එතකොට යම් කිසි කෙනෙකුට මේ වෙමි කියන හැඟීමක් තියෙනවා නම් මේක කම්පණයට පත් වෙන තැනක් කියලා කියනවා. ඉංජිත මේතං කියලා කියන්නේ ඒකට. ඊට පස්සේ සැලීමට කියනවා පන්දිත මේතං කියලා. එතකොට යම් කිසි කෙනෙකුට වෙමි කියන හැඟීම තියෙනවා නම් ඒක සැලීමක් පන්දනයක් හැටියටයි දක්වන්නේ. ඊට පස්සේ වෙමි කියන එක ප්‍රපංච ධර්මයක් හැටියට පෙන්නනවා. ඊට පස්සේ මානගත මේතං මානගතයක් හැටියට දක්වනවා. එතකොට මෙන්න මේ ධර්මයන් සිඳ දැමිය යුතු දේවල් හැටියට භාග්‍යතුන් වහන්සේ අපට දක්වනවා. මේ දේවල් සිඳ දමන්නට නම් ඔබට ඔබේ ජීවිතයේ තුල වැඩි යුතු දේ බවට පත් වෙන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ ධර්මතා තුන නැතිනම් ත්‍රිලක්ෂණ ධර්මයේ. තව විදිහකින් කියනවා නම් ස්කන්ධයන්ගේ උදේවැය දැකීම කියන කාරණේ. එතකොට ආයතනයන්ගේ ආයතන නිරෝධය ප්‍රත්‍යක්ෂ කිරීම කියන කාරණය. මෙන්න මේ ධර්මයන් තුලින් විතරයි ඔබට පුළුවන්කම තියෙන්නේ මේ තියෙන මඤ්ඤණාවන්ට, ඉංජනයන්ට, පන්දනයන්ට, ඒ වගේම ප්‍රපංචයන්ට සහ මානයට පදනම නැති කරන්නට පුළුවන්කම තියෙන්නේ. එතකොට හේතුව තමයි දුරු කරන්නේ. ඵලයට වඩා හේතුවයි මේ ශාසනය දුරු කරන්නේ. ඒ නිසා ඵලය අනුත්පාදයට යනවා හේතුව දුරු කිරීම තුළ. එතකොට ඔබට අද පුළුවන්කම තියෙනවා ඔබට යම් කිසි තැනක නම් ඔය මඤ්ඤණාව ඇසුරු වෙන්නේ මඤ්ඤණාව ඇසුරු වෙන තැන නැති කිරීම තුළ මඤ්ඤණාව කියන එක නොහට ගැනීමට පත් කරන්නට පුළුවන්කම තියෙනවා. ඒ මඤ්ඤණාව නොහට ගැනීමට පත් කරන්න නම් ඔබට දිට්ඨ සුතමුත විඤ්ඤාත කියන ධර්මතාවයන්ගේ යථාර්ථය ප්‍රත්‍යක්ෂ කළා දිට්ඨ සුතමුත විඤ්ඤාත කියන ධර්මයන්ගෙන් මිදෙන්නට පුළුවන්කම අවශ්‍ය කරනවා. ඒ මිදීම කියන දේ ප්‍රත්‍යක්ෂ කරන්නට ඒ සඳහා ඔබට ප්‍රායෝගිකව ඒ දේ භාවිත කිරීමේදී එකපාරම ස්කන්ධයන්ගේ උදේවැය කියන තැනට සලායතන නිරෝධයට ඔබේ මනස පත් කරගන්නට බැරි වේ. නමුත් ඔබට පුළුවන් ඒ තුලින් ඔබේ නුවණ මෙහෙවලා මේ ඉන්න තැන ඉඳලා පටන් අරගෙන ක්‍රමානුකූලව දැක්මක් ඔස්සේ ඒ තැනට පත් වෙන්නට. ඒකට තමයි සතර සතිපට්ඨානයේ කායානුපස්සනාදී තියෙන්නේ. එතකොට ඒ කායගත සතිය යම් කිසි කෙනෙක් වඩනවා නම් ඒ කායගත සතිය දියුණු කිරීම තුළ එයාට පුළුවන්කම තියෙනවා මේ කය පිළිබඳව තියෙන මූලික මට්ටමේ සත්පුද්ගල සංඥාවන් ඉවත් කරගන්නට. ඒ කියන්නේ ලෝකෙ තුල තියෙන නානත්ව සංඥාව හොඳ නරක කැමැති අකමැති ප්‍රියමනාප අප්‍රියමනාප මේ විදිහට තියෙන දේවල් තියෙනවා නම් අරමුණු ගොඩාක් හම්බෙනවා නම් අන්න ඒ දේවල් එක තැනකට ඒකත්වයකට පත් කළ එක අරමුණකට ගන්නවා. ඒ කියන්නේ අර ඔක්කොම යටපත් කළා දාලා නානත්ව සංඥාවන් අයින් කළා දාලා ඒකත්වයකට හිතපත් කරගන්නවා. ඒකත්වයකට යම් තැනක හිතපත් වුනාම පින්නතුනි ඔහුට පුළුවන්කම තියෙනවා මනාකොට විදර්ශනාව පැත්තට නැඹුරුවන්නට. ඒ නිසා කායගත සතිය වඩන ලද කායගත සතිය මහත්ඵලයි මහත්තානිසංසයි. ඒ කායගත සතිය ඒ නිසා භාවිත කළ යුතුයි. එතන ඉඳලා අපි මේක පටන් ගන්නට අවශ්‍යයි. ඒ කරන ආරම්භය තමයි වැදගත්ම දේ බවට පත් වෙන්නේ ඔබේ ප්‍රතිපදාව පූර්ණේ කර ගැනීමේදී. ඒ නිසා මේ